ඉතින් ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් තමයි TikTok වීඩියෝස් වල views like followers අඩුයි. කොච්චර වීඩියෝ දැම්මත් වීඩියෝ රීච් වෙන්නේ නැහැ. ඉතින් මේකට මොකද්ද කරන්නේ? කොහොමද views like වැඩි කරගන්නේ? කියලා මම අත්හදා බලපු පොඩි ටිප්ස් ටිකක් මම අද ඔයාලට කියලා දෙන්න හදන්නේ. ඉතින් මම පළවෙනි ටිප්ස් එක විදියට ගන්නේ hashtag. hashtag කියන එක ඔයාලගේ TikTok වීඩියෝ එකේ රීච් එකට ගොඩක් වැදගත් වෙන දෙයක්. ඉතින් hashtag කියන්නේ ඔයාලට මම පෙන්නන්න මේ තියෙන්නේ FYP. ඉතින් ඔන්න ඔය විදිහට ඔයාලට මේ hashtag මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මම මගේ ෆෝන් එක යූස් කරන්නේ නැහැ. ඒක මට කලින් කියන්න අමතකුණා. මොකද මගේ ෆෝන් එකේ ස්ක්‍රීන් රෙකෝඩ් වල පොඩි ප්‍රශ්නයක් තියෙනවා. ඉතින් මම මේකට මගේ PC එකම තමයි යූස් කරලා තින්නේ. ඒ වුණාට TikTok එකේ කිසි වෙනසක් වෙන්නේ නැහැ. මොකද ෆෝන් එකෙත් මේ විදිහටමයි තියෙන්නේ. ඉතින් ඔයාලට ෆෝන් එකෙන් උනත් PC එකෙන් උනත් මෙන්න මේ විදිහට ඔයාලට යූස් කරන්න පුළුවන්. ඉතින් කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ වීඩියෝ එකට. ඒ හින්දා වීඩියෝ එකේ දිගටම ඉන්න. ඉතින් ඔයාලට පුළුවන් මේ තියෙන්නේ මේ විදිහට hashtag යූස් කරන්න. ඉතින් උදාහරණයක් විදිහට මේ FYP කියන hashtag එක මම ඔයාලට මේ hashtag එක ක්ලික් කරලා පෙන්නන්නම්. ඔයාලට පේනවා මෙතන බිලියන ගානක views ගිහිල්ලා තියෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි ඔයාලට hashtag බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලා hashtag දාන්නේ මේ විදිහට මේ upload කියන තැනට ගිහිල්ලා ඊට පස්සේ මෙතන අප්ලෝඩ් කරන තැනක් එනවා. මම මේ විදිහට මගේ වීඩියෝ එක ඇදලා දාගන්න. ඊට පස්සේ ඔයාලා මේ විදිහට අප්ලෝඩින් කියලා පෙන්නනවා. ඔයාලට මේ caption කියන තැන තමයි ඔයාලගේ hashtag එක දාන්න ඕනේ. ඉතින් මේ caption එකට ඔයාලා මොනවා හරි type කරලා, ඒ කියන්නේ වීඩියෝ එකට අදාළ වෙන දෙයක් හරි මොකක් හරි type කරලා, ඒ කියන්නේ ඔයාලට පුළුවන් කැමති නම් ඔයාලට comment එකක් වැඩි වෙන විදිහට මේකේ caption එක හදලා වීඩියෝ එක අප්ලෝඩ් කරන්න. ඉතින් මේ විදිහට hashtag එක යූස් කරන්න පුළුවන්. මේ විදිහට ගැහුවාම ඔයාලට මෙතන views එකම බලා ගන්න පුළුවන්. YP viral. ඉතින් ඔන්න ඔය වගේ ඔයාලට hashtag යූස් කරන්න පුළුවන් ඔයාලගේ වීඩියෝ එකක් viral යවා ගන්න. ඉතින් මම දෙවෙනි ටිප්ස් එක විදිහට ගන්න වීඩියෝ එක අප්ලෝඩ් කරන වෙලාව. ඉතින් මේ විදිහට ඔයාලා ගොඩක් අය TikTok යූස් කරන වෙලාවක් බලලා වීඩියෝ එක අප්ලෝඩ් කරොත් ඔයාලගේ TikTok වීඩියෝ එක viral යන්න පුළුවන්. උදාහරණයක් විදිහට හවස 5-6 වගේ වෙලාවල්. ඉතින් මම මේක මගේ TikTok channel එකේ ගොඩක් වෙලාවට අත්හදා බලපු දෙයක්. ඉතින් තුන්වෙනි ස්ටෙප් එක විදිහට මම යූස් කරන්නේ content එක. ඉතින් ඔයාලගේ content එක හොඳයි නම් like comment දෙකම ටිකෙන් ටික වැටෙන්න ගන්නවා. ඉතින් මේ ටිකෙන් ටික වැටෙද්දි ඔයාගේ වීඩියෝ එක පොඩ viral යන්න ගන්නවා. ඔයාලා දැකලා ඇති like 23k වගේ තියෙන වීඩියෝ වල comment සෑහෙන ප්‍රමාණයක් තියෙනවා. මම ඔයාලට පෙන්නන්න මේකේ බලමු අපි තියනවාද කියලා. ඉතින් ඔය 250ක් තියෙනවා, like මෙච්චර ප්‍රමාණයක් තියෙනවා. ඉතින් වීඩියෝ එක හොඳ නම් කමෙන්ට් නැතත් ඔයාලට ඔයාලගේ වීඩියෝ එක viral යනවා බලා ගන්න පුළුවන්. අනිවාර්යෙන් කමෙන්ට් නයි යනවා. ඉතින් කමෙන්ට් යනවා වීඩියෝ එක හොඳ නම් අනිවාර්යෙන් යනවා. ඔය මේ ඔක්කොගෙම කමෙන්ට් තියෙනවා. හරි. ඉතින් හතරවෙනි ස්ටෙප් එක විදිහට viral template එකක්. ඒ කියන්නේ ඔයාලට පුළුවන් CapCut එකෙන් template එකක් අරගන්න. ඔයාලා දැකලා ඇති කාලෙන් කාලෙට එක CapCut template වීඩියෝ viral යනවා. ඔයාලට ඒ වගේ ඒ කාලෙට ප්‍රසිද්ධ වුණ template එකක් use කරලා TikTok වීඩියෝ එක viral යවා ගන්න පුළුවන්. ඉතින් අන්තිම ස්ටෙප් එක විදිහට මම ඔයාලට කියලා දෙන්න යන්නේ ඔයාලා දැකලා ඇති කාලෙන් කාලෙට එක music track trending යනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහේ trending යන music track එකක් TikTok එකෙම තෝරලා අරගෙන ඔයාලගේ වීඩියෝ viral යවා ගන්න. ඔන්න ඔය විදිහටම use කරලා බලපු tips ටිකක් තමයි ඔයාලට අද අරගෙන ආවේ. ඉතින් මේ වීඩියෝ එක හොඳ නම් channel එක subscribe කරන්න, bell icon එකත් click කරන්න. එතකොට ඔයාලට මගේ වීඩියෝ දාපු ගමන් බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ වගේ වීඩියෝ ඔයාලගේ යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඔයාලට කොතන හරි තැනක් තේරුම් නැත්නම් කමෙන්ට් එකක් දාන්න. මේ වගේ සුපිරිම වීඩියෝ වලට සෙට් වෙන්න මාව ෆලෝ කරලා තියාගන්න. මම හිතනවා වීඩියෝ එක හොඳට තේරෙන්නේ නැති කියලා. ඔයාලට TikTok වීඩියෝ එකක් අප්ලෝඩ් කරලා මියුසික් එක වෙනස් කරගන්න එක මහ ලොකු දෙයක් නෙමෙයි කියලා මම හිතනවා. මම ඒ හින්දා ඒක
පෙන්න්න කියන මොකද මගේ පිසිගේ මියසික් එක දාන්න පුළොන්ුණට මියසික මියුට් කරන්න වැරිසින්න තියෙනවන් දැක්කා ඉතින් මං ඔන්න වල පෙන්න්න ගිහිල්ලා කොහොමද මියසික් එක එඩිට් කරගන්න කියලා ඉතිං මේ විදිහට ඔයාට මේ එඩිට් කියන එඩිට් වීඩියෝගෙන් තැන්ට ගිහිල්ල ඔයාලගේ මියසික් එක වෙනස් කරගන්න පුළුවන් ඔයාට අර වයිරල් කියපු මියසික්යක් සයව කරලා මෙතැන්ට දාගන්න පුළුවන් මේ විදියට ෆේවරිට් එකට තමා එන්නේ ඉතිං මේක යස් කියන එක බොඩ පස්සේ මෙන්න මේ විදියට යස්වේ ඉතිං මේකේ මට මියුට් කරගන්න බේරුණ කලින් සවන්් එක ඉතින් වාල විඩිය ගෙඩිත් කාරි සවන්් ඇත්තක සවාන ඩික් කරන්න ඩික් කරනන වාලට ෆෝර්න් එකෙන් පුලුවන් මේ සවන්් එක මියුට් කරගන්න ඉතින් පිසිගෙන් නම්මට මියුට් කරගන්න ඉදියක් කම්මුන්නෑ අන්න එවිදිහට තමා මියසික් එකත් ඇට් කරගන්න ඉතින් මංහිතනවා යාලා මක්කර දෙයක් ඉගෙන ගන්න ඇති කියලා මම මේ වීඩියක මෙතනින් ඉවර කරනවාලට සුබ දවස